සුබම සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා අස්සසුම ප්‍රතිලාභී වල හැම දෙනෙක්ටම. ඉතින් ඔන්න ඔයාලට වැදගත් වෙන තොරතුරක් තමයි අදත් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න අද වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ පෙබරවාරි මාසයේ අස්සසුම දීමනාව පිළිබඳව තමයි අද වීඩියෝ එකේදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඉතින් ඔයා නාලිකාවට අලුත් කෙනෙක් නම් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලට පුළුවන් අපේ නාලිකාවත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් මොකද කියනවා නම් අස්සසුම සම්බන්ධයෙන් සහ රජයෙන් දෙන දීමනා සම්බන්ධයෙන් හරි තොරතුරු නිවැරදි වෙලාවටම අපේ නාලිකාවෙන් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒකට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකට පල්ලෙහා පේන subscribe කියන බටන් එක ක්ලික් කරලා ඊට එහා පැත්තෙන් මතුවෙන බෙල් අයිකන් එක ටච් කරලා අපේ නාලිකාවත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් මොකද කියනවා නම් එහෙම එකතු වෙලා හිටියේ නැත්නම් ඔයාලට මෙන්න මේ වගේ අස්සසුම තොරතුරු මගහැරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕන. අස්සසුම සම්බන්ධයෙන් සියලුම ගැටලු ප්‍රශ්න ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඒවට පිළිතුරු අනිවාර්යයෙන්ම මම අරගෙන එනවා වීඩියෝස් වලින් ඉදිරි වීඩියෝස් වලදී. ඉතින් ඒ වගේම අපේ නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න අස්සසුම ප්‍රතිලාභී වල හැමෝටම නෙමෙයි තෝරාගත් පිරිසකට රුපියල් 5000 බැගින් මාසෙකට සැරයක් මම දෙන්න තීරණය කරලා තිනවා. ඉතින් ඒ මේ channel එකෙන් හම්බෙන YouTube ආදායමෙන් තමයි ඒක දෙන්න හිතන් ඉන්නේ. ඉතින් ඒව බලමු ඉදිරියේදී වීඩියෝස් වලදී මම ඔයාලව දැනුවත් කරන්නම්. ඒක කුසපත් ඇදීමක් වගේ තමා තේරෙන්නේ. ඉතින් ඒව තරඟ තියලා මම ඔයාලව දැනුවත් කරන්නම් අනිවාර්යෙන්ම. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕන. ජනවාරි මාසයේ මුදල් වගේම පෙබරවාරි මාසයේ මුදලුත් පරක්කු වෙයිද කියලා අහලා තිබ්බ ගොඩක් දෙනෙක්. ඉතින් එහෙම වෙන්නේ නැහැ. මොකද කියනවා නම් ජනවාරි මාසයේ මුදල් පරක්කු වුණේ තොරතුරු යාවත්කාලීන කිරීමේ ක්‍රියාවලිය හින්දා. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ දැන් බලාගෙන ඉන්න විතරයි තියෙන්නේ. තව දවස් 5කින් අනිවාර්යයෙන්ම සිස්ටම් එකට මුදල් බැර වෙයි. ඉතින් දින වෙනස් වුණොත් එහෙම ඔයාලව දැනුවත් කරන්නම් අපේ නාලිකාව හරහා. ඉතින් නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න කිව්වේ ඒක තමා. ඉතින් ඒ වගේම ප්‍රශ්න ගැටලු අනිවාර්යයෙන්ම කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඔයාලගේ අස්සසුම් ප්‍රතිලාභීන්ට අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඉතින් අපි බලමු එහෙනම් මුදල් සිස්ටම් එකට වැටුණ ගමන් ඔයාලව දැනුවත් කරන්නම්. කොහොමත් අද හෙට නම් සිස්ටම් එකට මුදල් වැටෙන්නේ නැහැ. මොකද කියනවා නම් මෙන්න මේ සිස්ටම් පද්ධති හරියට සකස් කරමින් තමා දැන් යන්නේ. ඉතින් වැටුණ ගමන් දැනුවත් කරන්නම්. තොරතුරු ආපු ගමන් අපි ඔයාලව දැනුවත් කරනවා. එහෙනම් ඉතින් එකතු වෙලා ඉන්න channel එකත් එක්ක අපි එහෙනම් අදට ගිහිල්ලා එන්නම් ඔයගොල්ලොන්ට සුබම සුබ දවසක්.